අයිබෝන් යාළුවනේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට ඉදිරිපත් කරන්න හදන්නේ ඔයාලට වැදගත්ම වුණු ඔයාලගේ දරුවන්ගෙන් නැත්තම් ඔයා වටින කෙනෙක්ගෙන් යම්කිසි වෙබ්සයිට් එක ඕපන් කරගන්න බැරිවෙන්න බ්ලොක් කරන්න පුළුවන් හොඳම ක්‍රමයක් ගැන නැත්තම් හොඳම ඇප් එකක් ගැන තමා මම ඔයාලට ඉදිරිපත් කරන්න හදන්නේ. මේ ඇප් එක කරා ඔයාලට ඕනම වෙබ්සයිට් එකක් බ්ලොක් කරගෙන මේ හැකියාව තියෙනවා. එමගින් එම් බ්ලොක් කරපු වෙබ්සයිට් එකට කිසිම අවස්ථාවක් යෑමට අවස්ථාවක් දෙන්නේ නෑ. ඒ ඇප් එක කරා අපිට එල්ලක ලේසියෙන් පහසුවෙන් කරගෙන මේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, එහෙනම් අපි වීඩියෝ එකට යන්න කලින් YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම නම දාන වීඩියෝ ඔයාලට ඉක්මනින් ගන්න subscribe button එක click කරන් පස්සේ දකුණු පැත්තේ එන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මම දාන වීඩියෝ සම්බන්ධයෙන් ඔයාලා මොනවද දැනගන්න නැත්නම් මොනවද දෙයක් කියන්න තියෙනවා නම් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මුලින්ම ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා Play Store එකට ගිහිල්ලා බ්ලොග් සයිට් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලා ෆෝන් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඊට පස්සේ ඕපන් කරගන්න. get started click කරන්න. enable accessibility කියන click කරන්න. දැන් block site කියන එක on කරලා ගන්න. දැන් මට පුළුවන් මට ඕන සයිට් එක බ්ලොක් කරගන්න. දැන් ක්ලික් කරලා වෙබ්සයිට් එක ක්ලික් කරන්න ටයිප් කරන්න තමයි තියෙන්නේ. Just me මේ හරි ලකුණු ක්ලික් කරන්න. දැන් ඇඩ් වුණා අපිට ඒ සයිට් එක. දැන් අපි චෙක් කරලා බලමු බ්ලොක් කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි ටයිම් එක තියා ගන්න ඕනේ. අපි ෂෙඩියුල් කියන එක ඔන් කරගෙන ටයිම් එක දාමු අපි 6 ඉඳලා PM 11 වෙනකම්. දැන් අපි ගිහිල්ලා බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. අපිට ඕන මේ සයිට් එක සම්පූර්ණ බ්ලොක් කරන්න පුළුවන්. මෙතන edit button click කරලා එතන ටික එක දුන්නාම සම්පූර්ණ
සයිට් එක බ්ලොක් වෙනවා. හරි යාළුවනේ අපි දැන් ගිහලා බලමු අපි බ්ලොක් කරපු සයිට් වැඩ කරනවද කියලා. මෙන්න දැන් වැටලා තියෙනවා this site is blocked by block site කියන ඇප් එක කරා බ්ලොක් කරලා තියෙනවා කියලා අපිට පෙන්වන්න කරනවා. අපි බලමු මම Facebook එක බ්ලොක් කරන්න දාලා තියෙන්නේ. බලමු අපි ඒකත් කරන්නද කියලා. මෙන්න එක this site is blocked by block site කරා බ්ලොක් කරලා දෙන්න කියලා අපිට පෙන්වන්න කරනවා. ඒ කියන්නේ අපිට මේ ඇප් එක කරා අපිට ඕනම සයිට් එකක් අපිට මේ දරුවෙකුට හරි නැත්නම් යම් කෙනෙකුට බලන්න දින්න ඕන සයිට් එකක් තියෙනවා නම් අපිට මේ ඇප් එක කරා බ්ලොක් කිරීමේ හැකියාව තියෙනවා. අපිට ටයිම් එක දාලා බ්ලොක් කිරීමේ හැකියාවක් තියෙනවා. නැත්නම් හැම වෙලාවම අවස්ථාවෙන් බ්ලොක් කරලා තියන්නත් අපිට හැකියාව තියෙනවා මේ ඇප් එක කරා. මේ අපි දැන් බලමු මේ බ්ලොක් කරපු සයිට් එක අපි ඉවත් කරගන්න කොහොමද කියලා. නැවතත් අපි මේ බ්ලොක් සයිට් කියන ඇප් එක ඕපන් කරගෙන මේ ඩිලීට් මාක් එක ක්ලික් කරලා ඩිලීට් ඔටෝ ඩිලීට් වෙලා යනවා. දැන් ඔන්න බ්ලොක් එක ඉවත් වෙලා තියෙනවා. දැන් අපි ගිහිල්ලා බලමු අපි බ්ලොක් කරපු සයිට් නැවත ඕපන් වෙනවද කියලා. ඔන්න දැන් මේ සයිට් ඕපන් වෙනවා. ඒ කියන්නේ මේ ඇප් එක කරා අපිට ලොකු වාසියක් තියෙනවා. අපිට ළමයින්ට යම් වෙබ්සයිට් එකකට යන්න නොදීන්න ඕන අපිට මේ ඇප් එක කරා බ්ලොක් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යම් කෙනෙකුට යම් සයිට් එකකට යන්න අවශ්‍ය නැතුව අපිට යන්න නොදීන්න අවශ්‍ය නම් අපිට මේ ඇප් එක කරා අපිට වෙබ්සයිට් බ්ලොක් කිරීමේ හැකියාව ලේසියෙන් පහසුවෙන් තියෙනවා. මේක ඔයාලට ගොඩක් වැදගත් කියලා හිතෙනවා. ඒ හින්දා මේක තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න මතක කරන්න එපා. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා නම් ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.